ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට අයිකන් එකකුත් එක්ක තියෙන බොට් ෆාදර් කියන එක තමයි අපිට ඕන. ඒකට ක්ලික් කරන්න. ඊට පස්සේ ස්ටාර්ට් කියන බටන් එකට ක්ලික් කරන්න. ඊට පස්සේ මේ නිව් බොට් කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ නේම් එකක් අහනවා. මම දැන් දෙනවා. ඊට පස්සේ යුසර් නේම් එක අහනවා. අන්තිමට මෙන්න මේ විදිහට බොට් කියන මේක එන්න ඕන. මම මේ විදිහට දෙනවා. ඊට පස්සේ ඒක ඔරල් ටේකින් කියලා පෙන්නනවා. මම දැන් මේක පොඩ්ඩක් වෙනස් කරලා ගන්නවා. හරි. ඒක තියෙනවා කියලා පෙන්නනවා. හරි. මේ step 2 එක. ඊළඟට මෙතන API කියලා තියෙනවා. මෙතන use this token to access the HTTP API කියලා විතර බලා ගන්න පුළුවන්. අන්න ඒක යට තියෙන කෝඩ් එක කොපි කරගන්න. ඊට පස්සේ මේ සර්ච් එකට ගිහලා මෙතන ගහන්න menu builder කියලා. ඊට පස්සේ මේ මුලින්ම එන add menu builder bot කියලා තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න. සමහර fake ඒවාත් තියෙනවා. ඉතින් මේකට ක්ලික් කරන්න. ඊට පස්සේ start කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ මේ වගේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන manage bot කියන එකට යන්න. ඊට පස්සේ මෙතන add menu bot කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට එයාලා instruction ටිකක් දීලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ අර copy කරගත්ත API key එක මෙතන paste කරලා send කරන්න. ඊට පස්සේ you key is accepted කියලා වැටෙනවා. ආයෙ මේ bot path එකට ඇවිල්ලා මේ link එක උඩ click කරන්න. කලින් message එක ආපු විදිහට මේ link එක උඩ click කරන්න. ඊට පස්සේ මෙන්න මේ start කියන button එක උඩ click කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට message එකක් බලා ගන්න පුළුවන්. මේකේ යටින් තියෙන this message is only visible to admin කියලා. ඒ කියන්නේ මට විතරයි මේක පෙන්වන්නේ. ඒ කියන්නේ මේක හදපු එකට විතරයි මේක පෙන්වන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන button editor තියෙනවා, post editor තියෙනවා, balance තියෙනවා, admin තියෙනවා. ඊපස්සේ button editor කියන එකට මුලින්ම යන්න. 4 ඊට පස්සේ මේ button editor එකට ගියාට පස්සේ ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන්. මේ button editor එක add button කියන එකට ගියොත් මම දැන් මෙතන දෙනවා මලීෂා කියලා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බටන් එකක් බලා ගන්න පුළුවන් මලීෂා කියලා. ඊට පස්සේ මම තව බටන් එකක් හදනවා රශ්මිනා කියලා. ඊට පස්සේ මලීෂා රශ්මිනා කියලා බටන් එකක් හැදුනා. ඔයාලට මේකේ align එක වෙනස් කරන්න පුළුවන්. මම දැන් මේක select කරලා තියෙනකොට මේ විදිහට brackets දෙකක් දෙපැත්තෙන් වැටෙනවා. ඔයාලට මෙන්න මේ විදිහට මේක හදන්න පුළුවන්. මම දැන් මේ රශ්මිනා කියන එක උඩට ගන්න ඕන නම් මෙන්න මේ විදිහට ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේක මේ පැත්තට ගන්න ඕන නම් මේ ක්ලික් කරන්න පුළුවන්. මේ විදිහට align එක adjust කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි යමු post editor කියන option එකට. ඔයා මේ ක්ලික් කරාට මොකුත් වෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට ඔයාලට ඒක edit කරන button එක තමයි එන්නේ. ඉතින් ඔයාලා මේ post editor කියන ක්ලික් කරලා ඒක ක්ලික් කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තව අලුත් interface එකකට යනවා. මෙතන add message කියලා තියෙනවා, add question කියලා තියෙනවා, I back main menu button editor stop editor කියලා බලා ගන්න පුළුවන්. මෙතන add message එකට ගියොත් ඔයාට අර බටන් එක ක්ලික් කරාට පස්සේ ඒ කියන්නේ මලීෂා කියන බටන් එක ක්ලික් කරාට පස්සේ message එකක් එන විදිහට හදන්න පුළුවන්. මම මෙතන දානවා my name is මලීෂා කියලා. මේ විදිහට આવුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් my name is මලීෂා කියලා වැටෙනවා. මම දැන් මේක බැක් ගිහලා පෙන්නන්න. මෙන්න මේ විදිහට ක්ලික් කරාට පස්සේ මෙහෙම වැටෙන්නේ නැහැ. මේක අපි admin හින්දා තමයි මේක පෙන්නන්නේ. නැත්නම් මේක පෙන්නන්නේ නැහැ. නැත්නම් අපිට පෙන්නන්නේ මේ ක්ලික් කරාට පස්සේ my name is මලීෂා කියලා විතරයි. ඊට පස්සේ මෙතන add question කියලා තියෙනවා. add question එකට ගියොත් ඔයාලට single answer question, multi answer question, choose one answer question කියලා බලා ගන්න පුළුවන්. single answer question කියන්නේ ඔයා එක බටන් එකක් හරි ක්ලික් කරාම question එකක් අහනවා. ඒ question එකට user-ට කියන්නේ පාවිච්චි කරන එක්කෙනාට දෙන්න පුළුවන් එක උත්තරයයි. ඊටසේ ෆයිල් එකක් වුණත් එක ෆයිල් එකක් විතරක් එවන්න පුළුවන්. ඒ වගේ multi answer question එකට ගියොත් ඒකට අහන්න පුළුවන් එක question එකයි. ඒකේ files ඕන තරම් සහ message ඕන තරම් එවන්න පුළුවන්. ඒ choose one answer question එකට ගියොත් අපි අහන ප්‍රශ්නෙට අපිට පළවෙනි buttons හදන්න පුළුවන් උත්තර විදිහට. ඒතකොට අපිට ඒක message එකක් හම්බ වෙනවා මේ තුනටම. අපිට එයා දෙන reply එක අපිට message එකක් විදිහට හම්බ වෙනවා.
මම මෙතන cancel කියන එකට යන්න. ඊට පස්සේ මම මෙතන තියෙන දැන් මලීෂා කියන එක ක්ලික් කරලා පස්සේ my name is මලීෂා කියලා මෙතන වැටෙනවා. ඊට පස්සේ මේකත් ඔයාලට align හදාගන්න පුළුවන්. ඊට පස්සේ මේක replace කරන්න delete කරන්න තව බටන් එකක් add කරන්න. text එකක් හරි බටන් එකක් හරි add කරන්න. මම text එකක් add කරනවා. RASHMINA කියලා. එතකොට ඔයා මේක ක්ලික් කරලා පස්සේ මෙන්න මේ විදිහට මලීෂා කියන බටන් එක ක්ලික් කරලා පස්සේ my name is MALEESHA RASHMINA කියලා යටින් වෙන මැසේජ් එකක් විදිහට එනවා. ඔයාලට මේකට වෙනම link එකක් හදන්න ඕන. මේ යටින් පොඩි link එකක් හදන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙතන inline button කියන එකට යන්න. මම දැන් දානවා visit now කියලා. ඒක මුලින් preview එක ඊට පස්සේ link එක දාන්න ඕන. ඒ කියන්නේ මම දැන් මෙතන www.google.com කියලා දානවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. my name is MALEESHA visit now කියලා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් මේක ක්ලික් කරොත් ඒක delete වෙනවා. ඒක මම මෙතන ක්ලික් කරනවා. එතකොට මේ Google එකට අපි ගෙන යනවා. ඒ විදිහට මම මෙතන exit message දෙනවා දැන්ට. ඔයාලට මේ විදිහට ඒකට add කරගන්න පුළුවන්. ඔයාලට ඊට පස්සේ මේකටත් බටන් එකක් දාන්න ඕන. මම ඔයාලට පුළුවන් මේ button editor කියන mode එක on කරගන්න. ඊට පස්සේ මෙතන add button කියන එකට යන්න. ඊට පස්සේ මම ගහනවා මෙතන hi welcome කියලා. එතකොට මෙන්න මේ විදිහට ඔයා MALEESHA කියන බටන් එක ක්ලික් කරාට පස්සේ මේ විදිහට එනවා. ඊට පස්සේ MALEESHA කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට තව බටන් එකක් යටින් පෙන්නනවා මැසේජ් එකට අමතරව. step 5. මම දැන් කලින් මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මම කලින් දාගත්ත බටන් දෙක ඊට පස්සේ බටන් එඩිටර් එක. ඊට පස්සේ දැන් අපි කතා කරන්නේ post editor එක ගැන. post editor ක්ලික් කරලා ඔයාලට මෙතනට මම දැන් කලින් දාලා තිබ්බ එක තමයි මේ hi welcome කියලා. ඊට පස්සේ මම මෙතන add message කරන්න ගියොත් ඔයාලට මෙතන ඒ කියන්නේ start කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට message එකක් දාන්න පුළුවන්. මම දැන් මෙතන දානවා hi new bot කියලා. ඒතර බලන්න මෙතන මම දැන් start එක ක්ලික් කරනවා. start එක ක්ලික් කරොත් අපිට මේක දැන් admin හින්දා මේක පෙන්වන්නේ නැත්නම් මේක පෙන්වන්නේ නැහැ. ඊට start කියන ක්ලික් කරලා පස්සේ hi welcome to my new bot hi new bot කියලා මෙතන වැටෙනවා. අන්න ඒ විදිහට අපිට හදන්න පුළුවන්. ඊට පස්සේ balance කියන්නේ referral මේව කරලා ගන්න පුළුවන් අපිට. ඒ කියන්නේ මේකේ තියෙනවා මේ free version එකේ අපි ඉන්නේ. ඒතර මේකේ තියෙනවා referral කරලා අපිට තව mailing system ගන්න පුළුවන්. අන්න ඒ විදිහට තියෙනවා. ඊට පස්සේ මෙතන මම admin කියන section එකට යනවා. admin එකේ තියෙනවා mailing කියලා. ඒකෙන් අපිට මේලින් යවන්න පුළුවන්. ඒ කියන්නේ මේක පාවිච්චි කරන හැමෝටම එකපාරට අපිට මැසේජ් එකක් යවන්න පුළුවන්. මේ ඇඩ්වාන්ස් මෝඩ් එකට ගිහලා මෙතන ඇඩ් මැසේජ් කියන එකට යන්න. ඊට පස්සේ මම දැන් දෙනවා hi කියලා. ඊට පස්සේ මේක save message කියන එකට යන්න. ඔයාලට ඕන නම් පුළුවන් මේකට අර කලින් විදිහට මේකක් දාන්න. හරි. දැන් මෙතන මම දැන් share කියන එක දෙන්න. ඔයාලට අතනදිත් එහෙම ගන්න පුළුවන්. දැන් share කියලා එක දීලා උඩින් share කියන එක දීලා මම දැන් මේක ක්ලික් කරොත් කියන්නේ මේක copy කරනවා. මෙතන paste කරනවා. මේක send කරොත් අපිට බලා ගන්න පුළුවන් මේක share කියලා මේ විදිහට එනවා. දැන් මේක ක්ලික් කරලා මේක delete වෙන හින්දා මම මේක ක්ලික් කරනවා. එතකොට මෙතනට එනවා මේක කාට හරි යවන්න කියලා. මම දැන් bot father කියලා enter කරොත් මේක මේ විදිහට යනවා. ඒක share button එක. share කියලා උඩ දාලා පල්ලෙහාන් link එක දානවා. ඒක යන්නේ share එකක් විදිහට. මම දැන් save message කරොත් මේක hi කියලා වැටෙනවා. ඒක finish preparation කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේක send කියලා අන්තිමට එනවා. ඒක ක්ලික් කරොත් මේක hi කියන message එක හැම එකකටම යනවා.